වී වැකුරුවේ මනාවයි පැසිලා. පැල් රැකලා කවුරුත් නැතිවා වගේ මගේ පාළුව මකා දමන්න ඔය. අම්මට හුඩු. මේ සෝමරත්න මාමා නේද? දැන් හේන වගේ රකින්නේ. ඒ බබා පාළුව මකා ගන්න කවියක් හරි කියන්න එපා. පැලක් නැතුව හේන් රකින්න බැයිද මාමේ? පැලක් නැතුව ගොයියෝ හේනෙන් ඇති ඵලේ මොකද්ද? තාම ඉවර නෑ වගේ නේ. පැල එහෙම ඇස්සන්ගෙන් එහෙම ආරක්ෂා කරන්න එපා. මැස්සෝ ඔයාව කන්න බැරි කමක් නෑ. මාමා කොහොම කරත් පරිස්සමෙන්. මැස්සෝ ඉතින් ඔයාට විදියි දන්නේ. මොකටද පරිස්සමෙන් ඉන්න ඕන. හොයින් රැකුණොත් ඇති. නැත්තම් ඉතින් හේනම කම්මුතුයි තමා. මගෙන් තමා පැල ආරක්ෂා කරගන්න ඕන. ගොඩක් ලොකු පණුවෝ ඉන්නවා වගේ නේ. බොල බොලාට කියන්න පණුව මගේ ඇඟේ ගෑවුනොත් මමත් ඉවරයි. පණුවෝ එච්චර විසද? විස නැතුව තියෙයි. හේනට වැදුනොත් ඔක්කොම ඉවරයි. මාමේ හෙල්ලෙන්න එපා. අනිකට දුවපිය. අම්මෝ දුවපිය දුවපිය. අනේ හේනකට ආවා..